ඉතින් මම අද ඔයාලට පරිප්පු දාලා කංකුම් ව්‍යංජනය ගොඩක් රසට හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ කංකුම් ව්‍යංජනය හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. මම අද මේ කංකුම් ව්‍යංජනය හදන්නේ ගෙදරම පෝච්චි එක හදපු කංකුම් කඩලා අරගෙන. ඉතින් ලංකාවෙන් පිට මේ වගේ රටවල් වල ඉන්නකොට කංකුම් වගේ දේවල් හොයාගන්න ටිකක් අමාරුයි. චයිනීස් කඩේකට වගේ යන්න වෙනවා කංකුම් වගේ දෙයක් හොයාගන්න. ඉතින් ඒ වගේ ගියාම ගත්ත කංකුම් වල දඬු ටිකක් වතුරේ දාලා මුල්ල දෙන්න තියලා ඊට පස්සේ මම පෝච්චි එක පැල කරලා තමයි මේ කංකුම් ටික හදාගත්තේ. දැන් ඉතින් මේ කංකුම් හොඳට වැවිලා තියෙනවා. ඉතින් මම මේ කංකුම් වලින් ටිකක් කපලා අරගන්නවා අද කංකුම් ව්‍යංජනය හදන්න. පරිප්පු හොදලා අරගෙන තියෙනවා. කංකුම් වල දණ්ඩත් කොලත් වෙන වෙනම කපලා අරගෙන තියෙනවා. දණ්ඩ ටිකක් මේ වගේ හීනියට කපලා අරගත්තා. ලූණු අමු මිරිස් ගොඩක් සැරයි ඒ හින්දා මේ අමු මිරිස් කරල පිටින් දානවා. පාම්පේ කරපිංච වතුර අරගෙන තියෙනවා. පරිප්පු එකට රස ප්‍රමාණයට ලුණු එකතු කරනවා. කරි පවුඩර් තේ භාගයක් විතර එකතු කරනවා. කහකුඩු තේ අටෙන් එකක් විතර එකතු කරනවා. කංකුම් කොළ ටික ඉතුරු කරලා පාම්ප කරපිංච අමු මිරිස් කංකුම් දණ්ඩ ඒ වගේම ලුණු කපපු දැන් ලුණු වලින් කොටසක් එකතු කරනවා. පරිප්පු ටික තැම්බෙන්නේ නැති වෙන ප්‍රමාණයට වතුර එකතු කරනවා. අබ තෙහෙදි භාගයක් අරන් තියෙනවා. හොඳ උක්කු පොල් කිරි කොප්ප කාලකුත් තෙල් මේස හැඳි දෙකකුත් අවශ්‍ය වෙනවා. ඒ වගේම අවශ්‍ය ද්‍රව්‍ය අවශ්‍ය ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. පරිප්පුත් කංකුම් දඬු ටිකක් තැම්බෙනකම් මීඩියම් හීට් එකේ වහලා තියෙනවා. මේ වගේ බුබුලු දානකොට ඇරලා හැන්දෙන් ටිකක් මිශ්‍ර කරලා ග්‍රේවි එක අඩු වෙනකන් තියෙනවා. දැන් මේ පරිප්පු ටිකත් කංකුම් දඬු ටිකත් හොඳින් තැම්බිලා තියෙන්නේ. ඒ උනට ග්‍රේවි එක ටිකක් වැඩි වගේ. ඒ හින්දා මේ විදිහටම ඇරලා තියලා ග්‍රේවි එක ටිකක් අඩු කර ගන්නවා. මේ වගේ ග්‍රේවි එක හොඳින් අඩු වුණාම කෑලි කපපු කංකුම් කොළ ටික එකතු කරනවා. කංකුම් කොළ ටික යන්තමට තැම්බෙනකොට ලිප ඕෆ් කරනවා. කංකුම් පරිප්පු ටික භාජනයකට අයින් කරනවා. කංකුම් ව්‍යංජනය හදපු සෝස් පෑන් එකම රත් වෙන්න තියෙනවා. තෙල් එකතු කරනවා. මම ඔලිව් තෙල් පාවිච්චි කරනවා. ඔයාලට කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. තෙල් ටික රත් වෙනකොට අබ එකතු කරනවා. අබ ටික යන්තමට පුපුරනකොට කලින් ඉතුරු කරගත්ත ලුණු ටික දානවා. අබත් ලුණුත් හොඳින් ටෙම්පරාදු වෙන්න තියෙනවා. ලුණු ටික මෙලෙක් වෙලා හොඳින් ටෙම්පරාදු වෙනකොට භාජනයකට අයින් කරපු කංකුම් පරිප්පු ටික එකතු කරනවා. උකු පොල් කිරි ටිකත් දානවා. හොඳින් මිශ්‍ර කරනවා. මේ වෙලාවේදී ලුණු බලලා ලුණු මදි නම් තව ලුණු ටිකකුත් එකතු කරනවා. මේ වගේ බුබුලු දාගෙන එනකොට ලිප ඕෆ් කරනවා. මේ වගේ කංකුම් පරිප්පු ව්‍යංජනයක් හදාගත්තොත්
බඩ පිරෙන්න කංකුම් පරිප්පු වෑංජනයක විතරක් වුණත් බත් කන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ වගේ කංකුම් පරිප්පු වෑංජනයක් හදලා බලලා ඒකට ඔයාලත් කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.